Ai vớ vẩn, ở bên cách xưa bắt đầu bắt sáng quê vọ. Để đó, vì sự tối nén đều em bởi mơ sớt vì sự hỏi bên đi to sĩ trớt. Để xem bởi mơ sớt để bên đi to đỏ ngốt, xóa tí lọc nếp bà nọ bà lợ. Ở bất kế lọc nè đất khô bà tự. Vì đã bà tá lọc nếp bà lọ bà lợ tài nạ kè đi mà xóa đó hó. Ở bất kế dù đẹp channel để subscribe kê đất bì lấy kê nếp kreat mà kết kê đàm nè. Mấy xóa tí ở tôi lớp sẽ tôi có nói vì bị tất rõ mơ đi xóa mở kính. Obeki hoàn toàn hoàn toàn ủng vớ. Obeki của họ bắt đầu kia là bà là nó thơ mới mấy sưu thơ nắm vào nè. Ít tiến bê sư rõ sẽ sư trá vì nó rõ sẽ thơ cầu bà nổ bê trá bê sở tía của mà nó có hơi đến bà lớp hề mở kê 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 nè bà tự. Lọc nó bà lão bê là hỏi nó ế vô ý kia nó để vớ. Hồ tiến kẻ rô mở ra kê nó ế ở đồ vớ khỏi đến tố kỳ điểm mà tớ. Ít tiến sở lọ sơ tì mà thơ mới Obeki của mở ra mù nè bà nè. İtin, apamıdan sütü lakna pala pala ekin neka vimasa bolumu. Meşe laknaya. Meşe lakna nupan noba ke gete lumo kehere. Meşe lakna nupan noba da tamı tarnika vada katetu sartaka kare gani mada heke vana va. E sandaha ne kaya ke uta vupa kata da lapana va. Nivasa lankarane ho alut veriya katetu veta namu vana va. Mavake şarira savkete tevati badake batvi yana va. Aslan katıbeti bu vedagat lipile ekana hamu vana va. Rekhyava aşrita gatilu pavati naita evay nidhas vimata heke vana va. Artike sambandende selakya yutu asubata avyak namata. Vurdi sambandhe ganim valata yamu vimata yaha pat kaleki. Bala sahodara sahodariyan sitye nam eyayta subay. Pirisak samaka vantana kamana ko vineda kamana kiyati heke. Obage şubatine sadada. Şubavar ne kaha pahaya saha sudu pahaya. Jaya anka ya anka deka. Vışıbı laknaya. Vışıbı lakne nupan nobu sita prabu teyn veda karay. Vışıbı lakne nupan nobu da avaşya karna deyval alutin biladi gani mata hakki vana va. Pasuge dina valata vada sita prabu da matkati ak sahitava tamo veda katiti karagini amata avastavu tavana va. Adyapana katetu vara nirithi ve sitin ayeta tarama kosubayi. Du tarvan ge asanipa tatvayak pilibandava asan ete lepana va. Anayam samaga katavas kirimedi selakilimat vanna. Artike saha reki rakşa katetu sambandhen ketanu vak nopin vay. Depala vardane kare geni mati heki. Keti kaman bimat kehipyakma yedi heki satyaki. Adre saha vivahe sambandhen subha asubha mishra kala parichedeyak. Yahapat kayı buna kesene ba. Obage şubadene ya sene sırada. Şubavarına nil pahaya saha ratu pahaya. Jaya anka ya anka deka. Mekana lakneya. Mekana lakne nupa nubage adı padu sapire. Mekana lakne nupa nubade artike saha rati rakşa katetu atin yahapat vana ba. Du tarvanke atyapan katetu vana sartha katvaya peke heke. Şarini sani peyde bada pevatu ne nam. Ema tatvaya pahavayana va. Pavle katetu venu ven vedi pura vehesa mahansi vana va. Hitava tayagin uta vupakara saha tayagi boka himi vimata niyamitay. Nivasat adu padu vedi deval miladi gani mata heki vana va. Kaleka patan pevati depalaha sambandha bala parutu itikana gata heki bava pennum karana va. Vivaha katetu veta pevati bada avirakam vivat vana va. Piyagi şarira sanipe pilibadava selakilimat viyayutu bava penvana va. Vişeşen papu vashvita abad etnam selakilimat vanna. Obage şubadene sanuda. Şubavarne sudu pahaya. Jaya anka ya anka deka. Kataka laknaya. Kataka lakne nupan nubada rakiya laba. Kataka lakne nupan nubada sitte pavadin adahas istakara gani mati heki ava lapana va. Rakiya laba sahitay. Alut rakiya bala parutu ven sitin ayaka eta adale yahapat pratichara lapana va. Selakya yutu mudala katata lapana va. Obata vada hitavat istri parshave keneku sambandhen satuta dayaka aranchayak lapana va. Anyan kruta upakara kirimata avakashaya salasana va. Athyavashya liyakiya vili potpat adiya asthana katavya heki kala parichchedayak bevin ewa pravesham kara thaba ganna. Adyapana katetu vala yedi sitin ayata yahapat. Avatana tanama sakas karagenima sandaha avasthavu thavana va. Hadisiye yedara keti gaman biman valade pravesham vanna. Obage shubadine sadada. Shubavarana sudu pahaya saha ranvan pahaya.
ජය අංකය අංක 2 සිංහ ලග්නය සිංහ ලග්නයෙන් උපන් ඔබට භූමි ලාභ සිංහ ලග්නයෙන් උපන් ඔබට මෙම සතිය තුළ බලාපොරොත්තු වෙන සිටින බොහෝ වැඩ කටයුතු සාර්ථක කර ගැනීමට හැකිවනවා ආර්ථිකය සහ රැකියාව සම්බන්ධයෙන් ධනාත්මක වාතාවරණයක් පවතිනවා අධ්‍යාපන කටයුතු වල නිරත වී සිටින අයට වැඩිහිටි අයගෙන් වඩා උපකාර හිමිවනවා මිල මුදල් ලැබෙනවා දුරතරවන් සිටින අයට ඒ අය සම්බන්ධයෙන් සිත සතුටු කරවන ආරංචි ඇසිය හැකි දීර්ඝ ගමනකට අවස්ථාව යෙදිය හැකි බැවින් ඒ සඳහා పూర్ව සූදානම වැදගත් වෙනවා ගෙදර කටයුතු සංවර්ධනය කිරීම උදෙසා සැලසුම් සකස් වෙනවා භූමි ලාභ බලාපොරොත්තු වෙන සිටින අයට යහපත් කාලවකවානුවකි සම්බදතා දෝෂ සමනය වෙයි ඔබගේ ශුභ දිනය පතාදා ශුභ වර්ණ රතු පැහැය සහ සුදු පැහැය ජය අංකය අංක 2 කන්‍යා ලග්නය කන්‍යා ලග්නයෙන් උපන් ඔබට ප්‍රධානත්වයක් හිමි වෙයි කන්‍යා ලග්නයෙන් උපන් ඔබට පුණ්‍ය කටයුතු වලට සම්බන්ධ වීම සඳහා ආරාධනා ලැබෙනවා විදෙස් කටයුතු හෝ ගමන් සම්බන්ධයෙන් පවතින බලාපොරොත්තු වලට සුභවාදී ප්‍රතිචාර ලැබෙනවා බාල සහෝදර සහෝදරියන්ගේ යහපත් කාලයකි තම දක්ෂතා ප්‍රදර්ශනය කිරීමට අවස්ථාව උදාවනවා විවිධ කටයුතු සඳහා ප්‍රමුඛතාව ගැනීමට සිදුවනවා දේපළ සම්බන්ධ කටයුතු වලදී සැලකිලිමත් වන්න නව සම්බදතා ගොඩනගා ගැනීමේදීද කල්පනාකාරී වීම වැදගත් වෙනවා ආර්ථිකයේ සම්බන්ධ බලාපොරොත්තු සඵල වෙනවා පැරණි ණය මුදල් පවා ලැබිය හැකි උසස් අධ්‍යාපන කටයුතු වලට යහපත් කාලයකි ඒ සම්බන්ධ ජයග්‍රාහී කාලවකවානුවකි ඔබගේ ශුභ දිනය පතාදා ශුභ වර්ණ කොළ පැහැය සහ සුදු පැහැය ජය අංකය අංක 5 තුලා ලග්නය තුලා ලග්නයෙන් උපන් ඔබට ලාභ සහ ප්‍රයෝජන තුලා ලග්නයෙන් උපන් ඔබට සහයෝගයෙන් කරන වැඩ කටයුතු වලින් ලාභ ප්‍රයෝජන ලැබෙනවා ආදරය සහ විවාහය සම්බන්ධයෙන් යහපත් කාලයක් උදා වෙනවා පසුකී කාලයේ පැවති ගැටලු පැටලෙලි මගහැරී යනවා උරුම දේපළ ලැබීමට નિયમિત කාල පරිච්ඡේදයේදී පවුලට අලුතින් කෙනෙක් එකතු වෙනවා. දරුඵල බලාපොරොත්තු වෙන සිටින අයට යහපත් අවශ්‍ය. ආර්ථික ලාභ සහිත කාලයක් වන නමුත් වියදම් කිරීමේදී සැලකිලිමත් වන්න. මන්ට අනවශ්‍ය වියදම් යෙදීමට හැකියාව පවතින බැවිනි. ශරීර සෞඛ්‍ය පිළිබඳව සැලකිලිමත් වීමේදී හිස ආශ්‍රිත ආබාධයකට සහ උදරයේ ආබාධයකට අවකාශය පවතින බව පෙන්වනවා. ඔබගේ ශුභ දිනය බ්‍රහස්පතින්දා. ශුභ වර්ණ කහ පැහැය සහ රන් වර්ණ පැහැය ජය අංකය අංක 3 වෘචික ලග්නය වෘචික ලග්නයෙන් උපන් ඔබට අන්‍යයන්ගේ උදව් වෘචික ලග්නයෙන් උපන් ඔබට බලාපොරොත්තු වෙන සිටින වැඩ කටයුතු ඉෂ්ට කර ගැනීමට හැකියාව ලැබෙනවා ඒ සඳහා අන්‍යයන්ගේ උදව් උපකාර පවා ලැබීමට හේතු වෙනවා රැකියාව ආශ්‍රිත ගැටලු වලට විසඳුම් ලැබෙනවා අලුත් රැකියාව පවා ලැබීමට හැකි කාලයකි මංගල සම්බන්ධ කටයුතු සංවිධානය වෙනවා සූතු ආදියට සහ විනෝද කටයුතු වෙත සිත නැඹුරු වන කාල පරිච්ඡේදයකි ආදරය සහ විවාහය සම්බන්ධයෙන් සුභවාදී තත්ත්වයක් පවතිනවා වෙළඳ ව්‍යාපාර කටයුතු කරන අයට හොඳ ආධාර කරුවන් හිමිවනවා හිතවත් අය සමග පැවති අමනාපකම් මගහැරී යනවා පුණ්‍ය කටයුතු වෙනුවෙන් කාලය වෙන්වනවා වැඩිමහල් සහෝදරියක් සිටේ නම් ඇයට අපලයි ඔබගේ ශුභ දිනය ඉදතා ශුභ වර්ණය රතු පැහැය ජය අංකය අංක 1 ධනු ලග්නයෙන් උපන් ඔබට අලුත් අදහස් ධනු ලග්නයෙන් උපන් ඔබට සිතේ පවතින අදහස් සිදු කර ගැනීමටත් අලුත් අදහස් හට ගැනීමටත් හේතු යෙදෙනවා දුරතරුවන්ගේ අභිවෘද්ධිය ඇතිවනවා අධ්‍යාපන කටයුතු වලට යහපත් වෙයි මවකෙන් හෝ එම පාර්ශවයේ අයගෙන් ලැබීම් සහිතයි ආර්ථික සහ රැකී රක්ෂා කටයුතු සම්බන්ධයෙන් මධ්‍යස්ථ තත්ත්වයක් පෙන්වනවා රැකියාව ආශ්‍රිතව මුදල් ගනුදෙනු ඉතා ප්‍රදේශයෙන් කිරීමට වගකලා ගන්න අස්ථානගතව තිබූ දෙයක් නැවත හිමිවීමට හැකි කාලයකි සනීපය පිළිබඳව විමසා බැලීමේදී ඉස්මතු විය හැකි ශරීර ආබාධ ලෙස හිසේ ආබාධ පාදවල කැක්කුම් උණ රෝග ආදිය දැක්විය හැකි පියාටද කර්මක් අපල තවස් වෙනවා ඔබගේ ශුභ දිනය බ්‍රහස්පතින්දා ශුභ වර්ණ කහ පැහැය සහ රන් වර්ණ පැහැය ජය අංකය අංක 3 මකර ලග්නය
ලග්නෙන් උපන් ඔබගේ අදහස් සඵල වෙයි. මකර ලග්නෙන් උපන් ඔබට කේදර යාන වාහන ආදී දේපළ සම්බන්ධයෙන් සුභවාදී තත්ත්වයක් පවතින බව පෙන්නුම් කරනවා. පවුලේ පිරිස සමග එක්ව සිටීමට ලැබෙන කාලය අධික වන අතර දූ දරුවන් සම්බන්ධයෙන්ද යහපත් තත්ත්වයක් පවතිනවා. සිතේ ඉස්මතු වන අදහස් සිදු කරගත හැකි. විරුද්ධ පාර්ශ්වයේ අයගෙන් උදව් උපකාර හිමිවන බව පෙන්වනවා. මවට යහපත් ආර්ථික අපහසුතා ඇති නොවේ. නමුත් රාජකාරී කඩිද සම්බන්ධයෙන් අසුභ ප්‍රතිඵල ගෙනදිය හැකි තත්ත්වයක් පවතින බව ප්‍රකාශ කළ හැකි. වැඩිහිටි අයට වුවද උපකාර කිරීමට අවස්ථාව සැලසෙනවා. ගුප්ත ශාස්ත්‍ර කෙරෙහි සිත නැඹුරු වනවා. ඒවායින් ප්‍රතිඵල ලැබෙන බව පෙන්වනවා. ඔබගේ ශුභ දිනය සඳුදා. ශුභ වර්ණ රතු පැහැය සහ සුදු පැහැය. ජය අංකය අංක 2. කුම්භ ලග්නය. කුම්භ ලග්නයෙන් උපන් ඔබ නව වැඩ කටයුතු ආරම්භයි. කුම්භ ලග්නයෙන් උපන් ඔබට ගමන් බිමන් වලට හදිස්සිය සම්බන්ධ වීමේ අවස්ථාව උදා විය හැකි බැවින් කල් වේලා ඇතිව ඊට සූදානම්ව සිටීම යහපත් වනවා. මෙම සතිය යහපත් ආර්ථික තත්ත්වයක් පවතින බව පෙන්නුම් කරනවා. රැකියාව ආශ්‍රිතවද අසුබයක් නොමැත. අලුත් රැකියා බලාපොරොත්තුවෙන් සිටින අයට ඊට සාපේක්ෂව යහපත් ප්‍රතිචාර ලැබෙනවා. අලුතින් වැඩ කටයුතු ආරම්භ වනවා. ඒ සඳහා සුදුසු කාලයක්ද වෙයි. ඔබ විසින් සංවිධානය කරනු ලබන සමාජ සේවා ආදී යහපත් කටයුතු වෙත අන්‍යයන්ගේ සහයෝගය වඩා යහපත්ව ලැබෙනවා. අධ්‍යයන කටයුතු අතින් කැපී පෙනීමට පටන් ගන්නවා. ඉදිකිරීම් වැඩට යොමු වනවා. ඔබගේ ශුභ දිනය බ්‍රහස්පතින්දා. ශුභ වර්ණය රන්වන් පැහැය. ජය අංකය අංක 3. මීන ලග්නය. මීන ලග්නයෙන් උපන් ඔබට ජයග්‍රහණ හිමි වෙයි. මීන ලග්නයෙන් උපන් ඔබට ධනය වර්ධනය කර ගැනීමට පසුබිම සැලසෙනවා. ඉගෙනීම සහ ඉගැන්වීම සාර්ථක වනවා. නිර්මාණශීලී කටයුතු වල නිරත වී සිටින අයට එවැනි දේ කිරීම සඳහා යහපත් කාලයක් උදා වෙනවා. තරුණ තරුණියන් අතර නව ප්‍රේම සම්බන්ධතා සඳහා අඩිතාලම් පැටලවා. විවාහ දෙවිය අසුබතා පෙන්නුම් කරන නමුත් පසුගිය කාලයේ තරම් නොමැත. සමාජ දක්ෂතාවන් නිසා අන්‍යයන් අතර කැපී පෙනෙන අවස්ථා සැලසෙනවා. විවිධ ජයග්‍රහණ හිමිවීමේ වාසනාව සහිත කාලයකි. ගෞරවනීය ආරාධනා ලැබෙනවා. කාලයක් නොදැටු මිතුරෙකු මුණ ගැසෙනවා. සති අන්තයේදී ආගමික කටයුතු වෙත නැඹුරු වන අතර එමකින් සිතේ සහනය ඇතිවනවා. ඔබගේ ශුභ දිනය බ්‍රහස්පතින්දා. ශුභ වර්ණ සුදු පැහැය සහ රන්වන් පැහැය. ජය අංකය අංක 2.